අලුත් ලෝකයේ අද අපි ආවේ ලංකාවේ ලොකුම සුනක ගෙදර හොයාගෙන. ලොකුම හොඳම එකම දැවැන්ත සුනක මහගෙදර සුනකයෝ 1500ගේ ආදරණීය කතාව කතා කරන්න යමු අපිත් එක්ක රැඳිලා ඉන්න වැඩසටහනේ අවසන් වෙනතුරු ඔබට තේරෙයි සුනකයෝ කොච්චර අපිට ආදරේද කියලා. බලන හැම තැනම බල්ලන්ගේ හුරුතල් සද්ද ඇහෙනවා, කෑ ගන්න සද්ද ඇහෙනවා. මොකක්ද මේ සුනක ගෙදර කියන්නේ? මේ සුනකෙන් නේවාසිකව 500කට කිට්ටු වෙන්න ඊට අමතරව දිනපතා දෛනිකව අපි සත්තු 1000කට වැඩි ප්‍රමාණයකට කෑම සපයනවා. මේක අඛණ්ඩව කරන් යන්නේ කවුද මේකේ අයිතිකාරතුමා? ඇත්තටම ඒ තුමිය තමයි ජර්මන් ජාතික මරිනා මොබියුස්. එයාවේ 2004 ලංකාවට ඊට පස්සේ තියෙන මේ මිහිරිපැන්න ප්‍රදේශයේ ගාලු දිස්ත්‍රික්කයේ තියෙන තත්ත්වය දැකලා සුනකින්ගේ තත්ත්වය දැකලා තමයි එයා තීරණය කරේ මේ වගේ දෙයක් ආරම්භ කරන්න. ඉස්සෙල්ලම සුනකින් 2-3 දෙනෙක් ඊට පස්සේ 7-8 දෙනෙක් වෙලා දැන් ලොකු ප්‍රමාණයක් නේවාසික ප්‍රතිකාර ලබනවා. අපේ ගෙවල් වලත් හරියට එච්චර සේවා වාසුකම් නැහැ. කොහොමද මේක නඩත්තු කරන් යන්නේ? තුමියගේ මූලික ධනයෙන් තමයි පටන් ගත්තේ මේක. දැනටත් ඒක ඒ විදිහටම කෙරී යනවන සාමාන්‍යයෙන් ආධාර ලංකාවෙන් නම් නැහැ, පිට රටවලින් පොඩි ආධාර හම්බ වෙනවා. ප්‍රධාන වශයෙන් ජර්මනියෙන් තමයි. ඒතොර ලංකාවේ අපේ සත්තු බලා ගන්න ලංකාවෙන් කාගෙන්වත් ආධාරයක් නැහැ. එයාගේ ප්‍රතිප්‍රාර්ථන වලින් තමයි මේක නඩත්තු. අපේ ජනතාව අපි දැකිනවා දැන් මෙතනට ආප් වෙලා ඉඳන් අපි දැක්ක දෙයක් තමයි මේ වාහන වලින් අරන් යනවා එක එක මිනිස්සු තමන්ගේ සුරතල් පැටිය අරගෙන ඇවිල්ලා. ඒ ඔක්කොම සැත්කම් කරනවා අපේ මිනිහෙකුගේ රෝහලකට ගියා වගේ තමයි. ඔව් ඇත්තටම ඊට වැඩිය අපි පල්ලෙහා තියෙනවා වෙනම ඉන්ටෙන්සිව් යුනිට් එකක්. ඒකේ තමයි හදිසි ප්‍රතිකාර ලොකු ඔපරේෂන් එකක් එහෙම ආවොත් ඒකේ තමයි කරන්නේ. රුපියලක් ගන්න නැද්ද කෙනෙක්? ප්‍රතිකාර ඔක්කොම නොමිලේ කරන්නේ. සම්පූර්ණ නොමිලේ. වන්ද සැත්කම ඕන ප්‍රදේශයකින් ආවොත් නොමිලේ කරන්නේ. මෙතන මේ ඔයාට මෙතනට එනවා නම් මේ ගම්මානයට අතුල් වෙද්දීම මේ ඩොග් කෙයා ක්ලිනික් එක මේක ලංකාවේ ලොකුම සුනක ගෙදර ආපු ගම මෙන්න මෙතන තමයි පේන්න තියෙන්නේ. ඔව් මෙතන තමයි මොකද්ද මෙතන වෙන්නේ? මෙතන අපි දිනපතා පාරින්න සතුන් වන්ද සැත්කම සඳහා ගේන්න වෙනම ටීම් එකක් යනවා. මෙතන තමයි සුනකයින් වන්ද සැත්කම දේවල් කරන්නේ. ඊට අමතරව ඇතුලේ තමයි හදිසි ප්‍රතිකාර වෙන වෛද්‍ය ප්‍රතිකාර ඒවා කරන්නේ. එහෙනම් කතා කරන්න ගොඩක් තියෙනවා. අපි අතුලට ගිහලා කතා කරමු එහෙනම් ඒ සිළුම් දේවල් ගැන. හැඳලා ඉන්න අවසාන වෙනකන් මේ සුනකයෝ බලා ගන්න හරි සුන්දර තැන. ඒ වටිනාකම වගේ හදවතට දැනෙනවා නම් අවසාන වෙනකන් රැඳිලා හිටියෝ ලොකු වෙනසක් කරන්න පුළුවන් මේ සමාජයට. මේ OPD එක තුල කටයුතු කරන පශු වෛද්‍ය ඉන්දුනි ජයවර්ධන වෛද්‍යතුමිය අපිට හමුුණා. මුලින්ම ආයිබෝන් කියලා පිළිගන්නවා. මම කැමති වෛද්‍යතුමිය දැනගන්න දැන් මේක තුලට අරන් එන මේ බලු පැටියට මොන වගේ ප්‍රතිකාරද මොන වගේ සේවාවක්ද මේක තුල සිද්ධ වෙන්නේ? මෙතනට ගේන සතෙක් මුලින්ම අපි පරීක්ෂා කරනවා. ඊට පස්සේ අපි තීරණය කරනවා මෙයාගේ රෝගය මොකක්ද, රෝග විනිශ්චය. ඊට පස්සේ අපිට මෙයාට රෝග විනිශ්චය සාතික කරගන්න, ඒ කියන්නේ රෝගේ තියෙන රෝගය හඳුනගන්න අපි කරන්න ඕන පරීක්ෂණ. ඒවා තීරණය මොන වගේ පරීක්ෂණද වෙන්නේ එතකොට මෙතන? සාමාන්‍යයෙන් රුධිර පරීක්ෂණ. ඊට පස්සේ තියෙනවා හැමේ ලෙඩ වලට වෙනම තියෙනවා හැමේ සූරල අරගෙන මයික්‍රොස්කෝප් අන්වීක්ෂණයෙන් බලලා අපි තීරණය කරනවා මෙයාට තියෙන පරපෝෂිත රෝගයක්ද දිලීර ආසාදනද ඒ වගේ අපි තීරණය කරනවා. ඇක්සිඩන්ට් ඒ වගේ වලින් එන සතෙක් නම් අපි ස්කෑන් පරීක්ෂණ කරනවා. ඒ වගේ කියන්නේ සාමාන්‍ය රෝහලක සිදුවෙන මිනිස්සුන්ට ලැබෙන සියලුම ප්‍රතිකාර මෙතනදී සුනක ගෙදරදී ලැබෙනවා. කරනවා පරීක්ෂණ අපි හඳුනාගෙන ඒවා සඳහා යොමු කරනවා ඊට පස්සේ. ඊට පස්සේ අපි මෙහෙ නවත්ත ගන්න ඕන නම් ඒ ලෙඩ වෙච්ච සතා අපි මෙහෙ ඇතුළත් කරගන්නවා අපේ වාට්ටුවට. ඊට පස්සේ
සැත්කම් සඳහා අපි දිනයක් නියම කරලා ඒ සඳහා ඒගොල්ලන් යොමු කරනවා. ඒතොර ඒ වගේ කෙනෙකුට මේ බලු පැටිය වරන් ආවෙන් පස්සේ මේ සුනක ගෙදරදී ඔයාගේ ආදරණීය සුරතලාට දෙන්න පුළුවන් සියලුම දේවල් ලබා දෙන්නේ ඔක්කොම නොමිලේ මෙතන. අන්න ඒක තමයි විශේෂත් අපි ඉතින් බොහොමත් ස්තුතියි ඔබතුමීට අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන්. මේ ශල්‍යාගාර පරිශ්‍රිතම කැමති කතා කරන්න මේ ඔබතුමත් එක්ක මේ ආයතනය තුල මේ සුනක ගෙදර තුල සේවකයෝ කීයක් විතර වැඩ කරනවද? සේවකයෝ 80කට වමන ප්‍රමාණයක් වැඩ කරනවා මේ ස්ථිර සේවකයෝ. ස්ථිර සේවකයෝ. ඔව්. කියන්නේ මාසික පඩි ලබන ස්ථිර සේවකයෝ 80ක් පමණ ඉන්නවා. ඔව් එයාට ඔක්කොම ප්‍රතිපාදන කරුවෝ විදියට කැපෙන දේ ඔක්කොම ප්‍රතිපාදන මෙහින් ලැබෙනවා. වෛද්‍යවරු එහෙම සාමාන්‍ය වෛද්‍යවරු ඉන්නවා 4 දෙනෙක්. ස්ථිර වෛද්‍යවරු. කියන්නේ ඕනම වෙලාවක මේකේතර වෛද්‍යවරු හැදෙනවා. 4 දෙනෙක් ඉන්නවා. එතකොට දැන් මෙතරම මේක දැන් ඇත්තටම සමාජයේ මේ වැඩසටහන බලපුව ඔබට තේරෙනවා ඇතිනේ මේක ලංකාවේ මේ ලෝකෙම කරන දැවැන්ත වැඩසටහනක් කියලා. ඉතින් මේ සුනකයෝ වගේ අය තේමා කරගෙන මෙතනදී මේට අමතරව මොකක්ද සමස්ත සමාජයට ඇති වෙන සේවාවක්? දුප්පත් පවුල් අපි තෝරගෙන ඒ වගේ පවුල් 70 ගානකට. ඒ කියන්නේ පවුල් 70 ගානට අපි සුනකයෝන් 170 ගානක් දීලා තියෙනවා. 170 ගාන. ඔව් ඒ සුනක එක සුනකකට අපි රුපියල් 7000 ගානේ දෙනවා. දෙන්නෙක් ගත්තොත් මාසිකව 14000ක් හම්බ වෙනවා. ඒක ඒ කියන්නේ මේ බල්ලගේ නඩත්තු කටයුතු කරගෙන යෑම සඳහා. නඩත්තු කියන්නේ යාට කෑම බීම විතරයි දෙන්න ඕන. අපිත් එක මේ ඉන්න විදේශීය කාන්තාව තමයි මෙතුමිය තමයි මේ ආයතනය තුල ඉන කලමනාකාරවරිය. මම කැමතියි මෙතුමියගෙන දැනගන්න අපි අහමු මේ ඔබතුමා මේක තුල මේක ආරම්භ වෙන්නේ කොහොමද? මේකේ ආරම්භ වෙන්න තියෙන අරමුණ මොනවද? කොයි විදිහටද මේක ක්‍රියාත්මක වෙන සේවා චුට්ටක් අපි අහලා දැනගන්න කැමතියි. They want to know about how we start. Well, the founder, Miss Marina Möbius, she came here 2004 during the tsunami for holidays, and she saw here what happened. Then she helped the people which were damaged because of the tsunami, and then she is a very, very big dog lover, and her heart is for dogs, so she saw how these dogs here in Sri Lanka are suffering, and she saw all the stray dogs, nobody cares for them. Then she decided to help, and she starts with my colleague Dilanta and with my colleague Aja and one doctor. They rent a house, or she rent a house, and there they start with castrations. Yeah, and from time to time it getting bigger and bigger and bigger, and now this is the dog care clinic. Yeah, she make it very great. Dog care clinic එක එන්නේ 2004 සුනාමියට පෙර තමයි මේකේ මෙතනිය ආරම්භක අයිතිකාරතුමිය ලංකාවට පැමිණෙන්නේ. ඒක සුනාමියෙන් පස්සේ තමයි මේක මේ තීරණය කරන්නේ. තීරණය කරන ඇවිල්ලා ඊට පස්සේ මේ මෙතුමා සහ තවත් දෙදෙනෙක්ගෙන් තමයි මේක ආරම්භ වෙලා තියෙන්නේ. එක් වෛද්‍යවරයෙක් සමග. ඉතින් අදටම සතුටුයි මේ පුණ්‍ය කර්මයට අදටත් ඔබතුමා ආරම්භයේ සිට 2000 ගණන් වල සිට අදට මේ මොහොත දක්වා රැඳී සිටීම මම හිතන්නේ ඒක විශේෂම කාරණාවක්. ඉතින් ඒත් එක්ක ලංකාවේ සුනකයින්ට ආදරය කරන ලංකාවේ සුනකයින්ව තමන්ගේ ජීවිතය වගේ බලා ගන්න උදවිය මේ වැඩසටහන මේ වෙලාවේ බලනවා ඇති. ඉතින් එයාලට මේ විදේශීය ජර්මන් ජාතික කාන්තාවක් ඇවිල්ලා මේ කරලා තියෙන සේවාව ඇත්තටම අපිට කියන්න වචන නැහැ. ඉතින් ඒක තමයි අලුත් ලෝකයේ අපි මේ වැඩසටහන අරගෙන ආවේ. ඔබ දන්නවා හැමදාම සමාජයට වටින දෙයක් අපි අරන් එන්නේ. ඉතින් thank you very much for Thank you also. මේ වැඩසටහන අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන්. ඉතින් අපි තව තියෙනවා මේ ගැන කතා කරන්න. අපි අවසානයේත් එක්ක රැඳී සිටිමු. ලංකාවේ ලොකුම සුනක ගෙදරට ප්‍රධාන ගේට්ටුවෙන් ඇතුළු වෙලා මේ අපි ඉන්න අවසානම කෙරෝලේ. මොකද්ද මෙතන මේ තියෙන්නේ? මෙතන විශේෂයෙන් වෙන් කරපු තැනක් තමයි තියෙන්නේ මේ ආබාධිත සතුන් සඳහා. එතන ඉන්න සතුන් ලොකු ප්‍රමාණයක් ඉන්න ඔක්කොම ඇවිදින්න බැරි සතුන් ප්‍රමාණයක් තමයි ඉන්නේ මේකේ. ඇතරම හැම කෙනෙක්ගේම ජීවිතයේ අසරණ වුණාන් පස්සේ මේ අපි දැකලා තියෙන මහපාර රෝණ තරම් බලු පැටව ඉන්නවා ආබාධිත වෙලා ඇවිද ගන්න බැරුව. ඉතින් මේ වගේ සමාජ සත්කාරයක් කරන මේ ලංකාවේ ලොකුම සුනක ගෙදර ඩොග් කෙයා ක්ලිනික් එකේ ඇත්තටම මේක නිර්මාණය කරපු සංකල්පය ආපු ඔතුමියට පවා අපේ ගෞරවය ස්තුති පුද කරන්න සූදානම්. ඉතින් ඔබතුමාටත් බෙහෙවින්ම ස්තුති ආපු වෙලා ඉඳලා මේ සියලුම විස්තර අපි අලුත් ලෝකයේ නාලිකාව හරහා සමාජයට කියන්නේ එකතු වෙනවා සම්බන්ධයෙන් අපේ පළමු ස්තුතිය ඔබතුමාට. අපි ඔබට ආරාධනා කරනවා මේ වගේ ලංකාවේ ඕන තරම් සුනකයෝ ඇති තමන්ට ජීවිතේ හරි හැටි කවුහරණක් නැතුව එයාලට විවෘතයි මේ ගාල්ලේ මිහිරි පැන්න ගම්මානේ පිහිටලා තිබෙන මේ ලංකාවේ ලොකුම සුනක ගෙදර. අපි ඉතින් ඔබට ආරාධනා කරන ගම මේ වගේ වැඩසටහනක් බලන්න
හැමෝටම ෂෙයා කරන්න ලෝකෙ පුරා ඉන්න යාළුවන්ට සතුන්ට ආදරය කරන්න ගන්නන්න මේ හැමදේම අලුත් ලෝකයේ අපේ ප්‍රාර්ථනාවන් එවෙනුවෙන් අපි සමුගන්න ආයේ දවසක සමාජයට ලෝකෙට වැඩදායි මෙවැනි වැඩසටහනක් ගෙනින් බලාපොරොත්තු වෙමින් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔබේ අදහස් අනිවාර්යයෙන් කමෙන්ට් කරලා තියෙන. එහෙනම් සැමටම චිරන්ජයති වේවා.